හෙලෝ ඉතින් යාළුවනේ කොහොමද? හොඟ දවසකින් ඉතින් කොහොමද ඔයගොල්ලෝ පරිස්සමෙන් ඉන්නවද? හරි. දැන් බලනවා ඇති මොකද මේ එකපාරට මොකද්ද මේ වීඩියෝ එක කියලා. හරි. මං ඔයාලට පැහැදිලි කරන්න. දැන් එක්සෑම් එකත් එක්ක ඉවර වෙලා දැන් අපි වැඩ ඔක්කොම පටන් ගන්න තමයි යන්නේ. දැන් ඉතින් හැමදාම කියනවා නිකන් පටන් ගන්න යන්නේ පටන් ගන්න යන්නේ කියලා නෑ. මේක ඇත්තටම මේ ලස්සනට මේ කියන්නේ ඔයගොල්ලන්ට පොරොන්දු පිටම කියන මේ එකක්. දැන් මෙතනින් එහාට අපි වීඩියෝස් ටික පිළිවෙලට දාන්න පටන් ගන්නවා. ඒ කියන්නේ අපේ channel එකේ මෙච්චර දවස් අපි තැනින් තැන නිකන් වීඩියෝස් දැම්මා, ෂෝට්ස් දැම්මා, එක එක ඒවා දැම්මනේ. හරිද? දැන් ඒක ඒ කිසි දෙයක් නෑ. දැන් පිළිවෙලට වීඩියෝස් ටිකක් වැටෙනවා. මං ඔයාලට කලිනුත් අපි පෝස්ට් එකකුත් දාලා තිබ්බ කමියුනිටි පෝස්ට් එකක්. අගෝස්තු මාසයෙන් පස්සේ අනිවාර්යෙන්ම අපි රෙඩි වෙලා ඉන්නේ කියලා. ඉතින් දැන් මේ එක්සෑම් එක ඉවරලා තමයි මං මේ වීඩියෝ එක කරන්නෙත්. ඉතින් ඔයගොල්ලෝ හොඳට මතක තියාගන්න ඕනේ දැන් අපි ඉස්සරහට දාන්න යනවා ලස්සනට ස්පෙෂල් දේවල් ටිකක් ගොඩාක් එනවා. ඒ ස්පෙෂල් බ්ලොග් සීරීස් එකක් එනවා. ඉතින් ඒකටත් ඔයගොල්ලෝ රෙඩි වෙලා ඉන්න අනිවාර්යෙන්ම. ඉතින් අපි ඉස්සරහට මොකද වෙන්නේ කියලා බලමු. ඔයගොල්ලන්ට channel එකත් එක්ක අප්ඩේට් එකක් එයි අනිවාර්යෙන්ම. ඉතින් ඒක නිසා මතක් කරනවා අනිවාර්යෙන්ම අලුතෙන් අපේ channel එකත් එක්ක join වෙලා ඉන්න කට්ටිය ඉන්නවා නම් අනිවාර්යෙන්ම subscribe කරලා තියාගන්න අපේ channel එක. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට අපි අලුතෙන්ම වීඩියෝ එකක් දාපු ගමන්ම SNN notification එක එන්න. හරිද? ඉතින් bell icon එකත් all press දාලාම තියාගන්න. එතකොට ඔන්න ඔය ටික තමයි මට මේ ඔයගොල්ලොත් එක්ක එක පාටම මම මේ කැමරා ඔන් කරලා ටක් ගාලා මේවා කරලා ගත්තේ. ඔයගොල්ලන්ට මෙන්න මේ විශේෂ පණිවිඩය අනිවාර්යයෙන්ම කියන්න ඕන නිසාමයි. ඉතින් මතක තියාගන්න එහෙනම් ඔන්න අපි අනිවාර්යයෙන්ම සැප්තැම්බර් මාසේ පළවෙනි සතියේ ඉඳලා ඕගොල්ලන්ට වීඩියෝස් අපි අප්ලෝඩ් කරනවා. ඒ කියන්නේ අපේ බ්ලොග් සීරීස් එකක් එනවා. ඒ කියන්නේ ඉස්සරහට එක දිගට බ්ලොග් සීරීස් එකක් තමයි පටන් ගන්න හිතන් ඉන්නේ. ඉතින් ඒකත් එක්ක ඔයගොල්ලෝ එකතු වෙයි කියලා අපි ලස්සන ලස්සන දේවල් ටිකක් ගොඩක් ඔයගොල්ලොත් එක්ක එකතු වෙලා කරන්න ලෑස්තිලා ඉන්නවා. ඉතින් මතක් කරනවා ආදරයෙන් අනිවාර්යයෙන්ම ඒවටත් ඔයගොල්ලෝ බලන්න ඒවා කොහොමද කියලා ඔයගොල්ලන්ට තේරෙයි. ඉතින් එතකොට ඒවත් එක්ක එකතු වෙලා ඉන්න. හරි. එහෙනම් මම වැඩි කතාවක් කරන්නේ නෑ. මේක තමයි ඔයගොල්ලන්ට මට දෙන්න ඕන පණිවිඩය. ඉතින් ඔන්න දැන් පණිවිඩය ඔයගොල්ලන්ට දුන්නා. දැන් එහෙනම් ඔයගොල්ලෝ ලෑස්තිලා ඉන්න සැප්තැම්බර් මාසේ පළවෙනි සතියේ ඉඳලා සතියක්, ඔව්, සතියෙන් සතියට වගේ, සතියට එක වීඩියෝ එකක් වගේ වැටෙන විදිහට අපි ෂෙඩියුල් එකක් ඇතුව ලස්සනට පිළිවෙලට වීඩියෝස් ටික අපි අප්ලෝඩ් කරනවා. ඉතින් මං කමියුනිටි පෝස්ට් එකකුත් අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට දාන්නම්, දාලා තියන්නම්. ඉතින් ඒවත් එක්ක රෙඩි වෙලා ඉන්න අපි බලමු මොන වගේ ව්ලොග් සීරීස් එකක් වෙයිද මේක කියලා. එහෙනම් යාළුවෝ ඔක්කොම සනීපෙන් ඉන්න ඕනේ, පරිස්සමෙන් ඉන්න ඕනේ. ගිහින් එන්න.